ඉන්ෆර්මේෂන් ඊමනි YouTube channel එකත් එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලන්ට මම කලින් වීඩියෝ දෙකකින් අරගෙන ආවේ uniex cloud mining site එකේ තවත් අප්ඩේට් එකක් ගැන මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. වීඩියෝ එකට යන්න කලින් ඉන්ෆර්මේෂන් ඊමනි YouTube channel එකත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා දැම්ම එකතු වෙන්න. අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ uniex cloud mining site එකේ අදට ඒගොල්ලන් සයිට් එක පටන් ගන්න හරියටම අවුරුද්දක් වෙනවා. ඒ ඇනිවර්සරි එකෙන් ඒගොල්ලන් දෙන සුපිරිම අප්ඩේට් එකක් ගැන මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඕගොල්ලන්ම uniex cloud mining site එක ගැන කරපු පළවෙනි වීඩියෝ දෙක බැලුවේ නැත්නම් description එකේ තියෙන link එකේ බලලා ඒ වීඩියෝ දෙක බලන්න. මේක රෙජිස්ටර් නොවන කවුරු හරි ඉන්නවනම් දැන්ම රෙජිස්ටර් වෙන්න. ඒගොල්ලන් free gigahertz power 3ක් ලබා දෙනවා රෙජිස්ටර් වෙන හැමෝටම. මම දැන් මගේ account එක log වෙලා පෙන්නන්න ඕගොල්ලන්ට. මම දැන් මගේ account එක log වෙලා තියෙන ඕගොල්ලන්ට මම කලින් වීඩියෝ දෙක බැලුවා නම් මතක ඇති. මගේ කලින් වීඩියෝ එකේ bitcoin dogecoin විතරක් මයින් උනේ. දැන් මගේ මෙතන ethereum මයින් වෙන්න අරන් තියෙනවා. ඒක මට ෆ්‍රී හම්බුණ power වලින් තමයි මම මයින් ගත්තේ. මට ෆ්‍රී හම්බුනේ කොහොමද කියලා මම පෙන්නන්න. ඔයගොල්ලන්ට පෙන්නන්නම් මට දැන් මාසෙකට සතෝසි ලක්ෂ 2.30ක් හම්බ වෙනවා. මේ විදිහට අපි මාස 3ට මාස 6ට අවුරුද්දට මේ විදිහට හම්බ වෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට මයින් කරන්න ඩිපොසිට් කරලා මම ඔයගොල්ලන්ට මම වීඩියෝ එකේ ගෙනාවේ අද ඒගොල්ලන්ගේ ඇනිවර්සරි එක වෙනුවෙන් ඒගොල්ලන් අපිට ලබා දෙන එක මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒක ගැන. මෙතන ඔයගොල්ලන්ට bitcoin එකක් claim කරලා ඇඩ් එකක් ඇති මම ක්ලික් කරපු හින්දා මට ඒක නෑ. මම ඒක ආයි තරම් පෙන්නන්න. මෙතන මේ තියෙන ඇඩ් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන්න මෙතන claim 1 BTC කියලා. මෙතනත් ඔයගොල්ලන්ට සුපිරිම chance එකක් තියෙනවා. සුපිරිම chance එකක් තියෙනවා. මම ඒක ගැනත් කියන්නේ ඊට කලින් ඒගොල්ලන් giveaway එක ගැන කියන්න. ඔයගොල්ලන්ට පේනවා claim 1 BTC කියලා discount 15%ක් තියෙනවා. මම ඒකට ගිහින් පෙන්නන්නම්. මේකේ තව පැය 170ක් කාලයක් තියෙනවා. ඒක ඉවර වුණාට පස්සේ තමයි අපිට මේකේ ඒගොල්ලන් ලබා දෙන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ගිහිල්ලා. ඒකේ තියෙන first place BTC එකක් දෙනවා. second place BTC 0.5ක් දෙනවා. third place BTC 0.1ක් දෙනවා. මේ විදිහට අපිට chip ගන්න තියෙනවා. ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙතන අපිට මේ විදිහට ඩිපොසිට් කරලා තමයි chip ගන්න තියෙන. එක ඩොලර් 10ක් ඩිපොසිට් කරාම එක chip එකක් අපිට හම්බ වෙනවා. ඒ විදිහට තමයි මේක ඩිපොසිට් කරලා chip ගන්න ඕනේ. ඒක අපිට මේකේ දිනුම් ඇදීමක් වගේ තියෙන්නේ. දිනුම් ඇදීමේ අපේ වාසනාව අනුව අපි එක chip එකක් තිබ්බත් වාසනාව තිබ්බ සමහර විට මෙතනින් තුනෙන් එකක් හරි හම්බ වෙන්න පුළුවන්. මේ ලෝකෙ ඉතින් කට්ටිය ඩිපොසිට් කරලා ගත්තේ මෙතන ඩොලර් 3000 ගාණක් ඩිපොසිට් කරලා තමයි මෙතන chip 379ක් අරන් තියෙන්නේ. මේ විදිහට අපි ඩිපොසිට් කරලා පුළුවන් මේ විදිහට අපේ ලක් එක තිබ්බොත් මේ සතෝසි මෙතන third place හරි ලබාගෙන අපිට මේ price එක ගන්න. අපි මේකේ ඒක නැතත් කමන්නේ. මම ඕගොල්ලන්ට පෙන්නන්නම්. මේකේ අපිට ඩිපොසිට් කරත් සුපිරි chance එකක් තියෙනවා. ඩිපොසිට් කරන්න හැමතිස්සෙම site එක පටන් ගත්ත කාලේ ඉඳන් තියෙනවා. ඔයගොල්ලන් අර මම මුලින් පෙන්නුව ඇඩ් එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට එනවා. මෙතන අපිට point කියලා තියෙනවා. ඒ point වලින් අපිට කරකවන්න පුළුවන්, spin කරන්න පුළුවන්. මෙතන start කියන එක ඉබුවාම spin වෙනවා. ඒකේ point අපි එකක් දීලා කරගවද්දී අපිට ග්‍රෑන්ඩ් ජැක්පොට් එක විදිහට dogecoin ලක්ෂයක් හම්බ වෙනවා. මම මේක හම්බ වෙච්ච වීඩියෝස් උදකලා තියෙනවා YouTube එකේ තියෙනවා. මේ විදිහට හම්බ වෙනවා. මෙතන තියෙන විදිහට තමයි හම්බ වෙන්නේ. මේ සතෝසි 10000 dogecoin 10ක් ethereum 10000ක් ඒ විදිහට හම්බ වෙනවා. USD 0.05ක් ඒ විදිහට මේ point 10ක් දීලා කරගුවොත් අපිට ජැක්පොට් එක විදිහට bitcoin 0.1ක් හම්බ වෙනවා. මේ විදිහට මෙතන bitcoin ලක්ෂ 2ක් හම්බ වෙනවා. dogecoin 200ක් සතෝසි ලක්ෂ 2ක් ethereum මට ඒක හම්බ වුණා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ history එකට ගිහිල්ලා. මට සතෝසි ලක්ෂ 2 ethereum සතෝසි ලක්ෂ 2ක් හම්බුණා. මේ තියෙන මම ස්පින් කරලා මට හම්බ වෙච්ච ඒවා ලක්කේ තියෙන විදිහට තමයි මේක හම්බ වෙන්නේ. මේකෙත් අපිට පොයින්ට් ගන්න නම් ඩිපොසිට් කරන්න ඕනේ. මේ සයිට් එකේ විත්ඩ්‍රෝ ගන්නත් අපි ඩිපොසිට් කරන්න ඕනේ. අපි ඩිපොසිට් කරන එක ඩොලරයකට අපිට පොයින්ට් එකක් හම්බ වෙනවා. මම දැන් ඔයගොල්ලන්ට මේක ඩිපොසිට් කරලා පෙන්නන්නම්. මේක ඇත්තටම මේ පැය 170 ඇතුළත ඩිපොසිට් කරලා විත්ඩ්‍රෝ ගන්න කොහොමද මේක ඩිපොසිට් කරන්න ඕනේ. රිස්ක් එකක් තියෙනවා. රිස්ක් එකක් අරගෙන මේක ඩිපොසිට් කරලා වැඩ කරන් යන කට්ටිය ලොකු chance එකක් තියෙනවා. ඔයගොල්ලන්ගේ වාසනාව අනුව එක chip එකක් තිබිලා හරි මෙතන සතෝසිලා සමාන BTC 0.5ක් හරි ඔයගොල්ලන්ට හම්බ වෙන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට මෙතනින් හරි හම්බ වෙන්න පුළුවන්. තව මේකේ අපි ඩිපොසිට් කරාම 115 ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. ඒ හින්දා මේ කාලේ මේක ඩිපොසිට් කරන කට්ටිය සුපිරිම වාසියක් තියෙනවා. ඒ හින්දා මේක ඩිපොසිට් කරනවා නම් දැන් තමයි මේක සුපිරිම chance එකක් තියෙන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මම මේක දැන් live ඩිපොසිට් එකක් දානවා. දැන් මෙතන මම balance කියන එකට යන්න ඕනේ. මගේ balance කියන එකට ඇවිල්ලා තියෙන්නේ. මම bitcoin වලින් තමයි ඩිපොසිට් කරන්නේ. මම මෙතන amount එක දානවා ඩිපොසිට් කියන එක. මෙතන replace me මෙතන ක්ලික් කරන්න ඕනේ. මම එතනට 0.01 ඩිපොසිට් කරනවා.
ඩොලර් 10කට ආසන්න ප්‍රමාණයක් වෙන මේක ඩිපොසිට් එකට යනවා. ඊට පස්සේ ඒගොල්ලෝ අපිට මේ විදිහට ඇඩ්‍රස් එක දෙනවා. අපි ඇඩ්‍රස් එක කොපි කරගන්න ඕනේ. විනාඩි 60ක පැයක් ඇතුළත අපි මේ ඩිපොසිට් එක දාන්න ඕනේ. මම දැන් මගේ Coinbase account එකට ඇවිල්ලා තියෙනවා. මම මෙතන send එකට ගිහිල්ලා මෙතනට ඇඩ්‍රස් එක දෙනවා. ඇඩ්‍රස් එක දීලා මම මෙතන ඩිපොසිට් කරන ප්‍රමාණය සතෝසි ප්‍රමාණය දාලා මෙතන කන්ටිනියු කරනවා. මම දැන් කෝඩ් එක දීලා මෙතන කන්ෆර්ම් ක්ලික් කරනවා. මෙතන ලෝඩ් වෙනවා ආඩ් වෙනවා වගේ දැන් සක්සස් වෙනවා. මම ඩීටේල්ස් එකට ගිහලා මෙතන පෙන්ඩිං විදිහට තියෙනවා. මම බලනවා දැන් මගේ account එකට මෙතනට ඇවිල්ලා තියෙනවා. තාම පෙන්ඩිං විදිහට තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා මගේ ඩිපොසිට් එක මගේ බැලන්ස් එකට එකතු වෙලා තියෙනවා. මම මගේ ඩිපොසිට් එකට ගිහිල්ලා පෙන්නන්න මෙතන ඔපරේෂන් ලොග් කියන එකට යන්න ඕනේ. ඕගොල්ලන්ට පේනවා මගේ ඩිපොසිට් එක දැන් වෙලා තියෙනවා. මම ඩිපොසිට් කර සතෝසි 1,10,000 වෙලා තියෙනවා ජූලි 19. මේ තියෙන මම ජූලි 19 කලින් ඩිපොසිට් කරපු USD 10. මම දැන් පෙන්නන්නම් මේ ඩිපොසිට් කරපු සතෝසි වලින් කොහොමද බයි කරන්නේ කියලා පව. අපි බයි කරන්න ඕනේ පව මෙතන ඩිස්කවුන්ට් එක ගන්න මෙතන බයි පව එකට යන්න ඕනේ. සමාවෙන්න මට ඕගොල්ලන්ට අද අර ලොටරි මේක තියෙන හින්දා මෙතන ක්ලේම් BTC එතන ක්ලික් කරන් ඩිස්කවුන්ට් එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙතන මයින් කරන්නේ මොන තුනද කියලා තෝරගන්න. Doge coin ද Bitcoin ද Ethereum ද කියලා තෝරගන්න. මම Bitcoin මයින් කරනවා. මම මෙතන මගේ බැලන්ස් එක දාලා මම මෙතන බයි කරනවා පව එක. මේ විදිහට බයි කරාට පස්සේ සමාවෙන්න මෙතන අපි බැලන්ස් එක චුට්ට අඩුවෙන් දාන්න ඕනේ. මගේ මයිනින් බැලන්ස් එකත් මෙතන තියෙන හින්දා ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන සක්සස් කියලා මෙතනට ආවා. මම දැන් රිෆ්‍රෙෂ් කරලා පෙන්නන්නම් මගේ මයිනින් එකට ගිහිල්ලා. ඔයගොල්ලන්ට පේනවා මගේ මයිනින් පව එක දැන් වැඩි වෙලා තියෙනවා. මම පෙන්නන්නම් දැන් මගේ දවසකට සතෝසි 10000ක් මයිනින් වෙනවා. මාසයකට සතෝසි 3,70,000 මයිනින් වෙනවා. මාස 3කට සතෝසි මිලියන 1 මිලියන 11යි ගානක් මයින් වෙනවා. ඒ විදිහට මගේ දැන් මයිනින් ස්පීඩ් එක වැඩි වෙලා තියෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් දැන් මෙතෙන්ට ගියාට පස්සේ අපේ පොයින්ට් ගාන මෙතන පෙන්නන්නේ නැහැ. නමුත් අපිට පුළුවන් මේ කියන්නේ එතන කාල සීමාවල අපේ ලක් එක අනුව අපිට ඒක ලැබෙනවා නම් මේ අපේ බැලන්ස් එකට එකතු වෙනවා. ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් මෙතන පොයින්ට් 11ක් ඇවිල්ලා තියෙනවා. මම ඩොලර් 11කට ආසන්න ප්‍රමාණයක් ඩිපොසිට් කරලා තියෙන හින්දා මගේ දැන් බයි කරපු හින්දා මගේ දැන් පොයින්ට් ඇවිල්ලා තියෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මෙතන අපි එක නම් මගේ එකක් තියෙන හින්දා මම මුලින් එක දාලා පෙන්නන්න. දැන් මේ විදිහට යනවා. අපි මෙතනට ගියාට පස්සේ ස්ටොප් කරන්න ඕනේ. ඊට මේ විදිහට ස්ටොප් කරාට පස්සේ මෙතන හිමින් ඇවිල්ලා අපිට හම්බ වෙන ප්‍රමාණය හම්බ වෙනවා. ඔයාලට පේනවා මගේ දැන් අර තුන්වෙනි එකට මේක හම්බ වෙලා තියෙනවා. මම දැන් මෙතන ආයෙත් පොයින්ට් 10 දාලා ස්ටාර්ට් කරනවා. ස්ටාර්ට් කරාට පස්සේ මේ විදිහට යනවා. මම මෙතන ආයෙත් ස්ටොප් කරනවා. මෙතන ලක් එක අනුව අපිට මෙතන තියෙන ඕනම එකක් හම්බ වෙන්න පුළුවන්. බලමු මගේ ලක් එක අනුව මොකක් හම්බ වෙයිද කියලා. ආයෙත් තිබ්බ එකකින් විදිහටමයි හම්බුනේ. ඒක අපේ ලක් එක අනුව තමයි තීරණය වෙන්නේ. මම දැන් මගේ account එකට ගිහිල්ලා පෙන්නනම් back to account කියන එකට යන්න ඕනේ. back to account එකට ගියාට පස්සේ මෙතන mining එකට ගියාට පස්සේ මම පල්ලෙහාට ගිහින් පෙන්නනම් මගේ mining එක වැඩි වෙලා තිබ්බා. කලින් 0.7 ගාන තිබ්බේ. දැන් mining එක වැඩි වෙලා තියෙනවා. මේ විදිහට මගේ දැන් මෙතන Ethereum උන් mine වෙනවා. ඇත්තටම මේ සයිට් එක සුපිරිම mining සයිට් එකක්. ඇත්තටම මේ දවස් 360 පාට හොඳටම ගෙවීම් කරලා තියෙනවා. ඒ හින්දා මම මේකේ ඇත්තටම මෙච්චර ප්‍රමාණයක් මම සතෝසි ලක්ෂ 3කට ආසන්න ප්‍රමාණයක් මේක ඩිපොසිට් කරලා තියෙනවා. දැන් ඇත්තටම මේකේ රිස්ක් එකක් තියෙනවා. රිස්ක් එකක් ගන්න කැමති කවුරු හරි ඉන්නවනම් විතර මේ ඩිපොසිට් කරලා වැඩ කරන් යන්න. මේක ඩිපොසිට් කරනවා නම් ඩිපොසිට් කරන්න ඕන සුපිරිම කාලේ මේක තමයි. මොකද අපිට මෙතන බිට්කොයින් එකක් ලක් එක විදිහට හම්බ වෙන්න පුළුවන්. තනික බයි කරා 115 ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. අතනත් අපිට තියෙනවා අපේ පොයින්ට් කරකවල ගන්න පුළුවන්. ඒ හින්දා සුපිරිම කාලේ මේක තමයි. මේක රිස්ක් එකක් ගන්න කැමති කවුරු හරි ඉන්නවනම් මේක ඩිපොසිට් කරලා රිස්ක් එකක් ගන්න. වීඩියෝ එක ගැන මෙච්චරයි කියන්න තියෙන්නේ. සමාවෙන්න මම ඔයගොල්ලන්ට වීඩියෝ එක පෙන්නුවේ නෑ. මෙතන ඔපරේෂන් ලොග් එකට ගිහිල්ලා වීඩියෝ එකට යන්න ඕනේ. වීඩ්‍රෝ එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මම මේ මාසෙට දෙපාරක් වීඩ්‍රෝ ගත්තා. මුලින්ම ගත්තේ 8 වෙනිදා ඊට පස්සේ 17 වෙනිදා ආයි ඩොලර් 3.0 ගාණක් වීඩ්‍රෝ ගත්තා. ඇත්තට සුපිරි ස්පීඩ් එකේ මේක මයින් වෙනවා. මට ආයිත් වීඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. මම මේක වීඩ්‍රෝ එක ගත්ත ගමන් මගේ ටෙලිග්‍රෑම් channel එකේ අප්ඩේට් කරා. මගේ ටෙලිග්‍රෑම් channel එකේ ජොයින් වෙලා නැත්නම් පල්ලෙහා තියෙන link එකෙන් ගිහිල්ලා දැම්ම ජොයින් වෙන්න. මේ වීඩියෝ එක ගැන මෙච්චරයි කියන්න තියෙන. වීඩියෝ එක ගන්න ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න. නොදන්න යාළුවන්ට දැනගන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න.